Hello guys, අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා SL දහම් ටෙක් YouTube channel එකට. අද මං ඔයාලට කියා දෙන්නේ ඔයාගේ හස් සිම් එකේ තියෙන සල්ලි කොහොමද ඩේටා බවට හරවගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන් යන්න. අපේ වීඩියෝස් බලන 95කට වැඩි පිරිසක්ම channel එක subscribe කරලා නෙමෙයි වීඩියෝස් බලන්නේ. ඒ හින්දා පොඩින් පොඩි වෙලාවක් අරන් channel එක subscribe කරන් යන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. Night gets you down, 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 gets you down, down, down. මුලින්ම ඔයා ඔයාගේ ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන හැෂ් 131 හැෂ් කියන කෝඩ් එක ඩයල් කරගන්න. ඊට පස්සේ ඔයාට USSD code running කියලා මැසේජ් එකක් ඇවිල්ලා මේ වගේ ඔප්ෂන් 9ක් බලා ගන්න පුළුවන්. මං ඔයාට මුලින්ම කියා දෙන්නම් anytime data දාගන්නේ කොහොමද කියලා. ඔයා ඒකට අංක 4 ක්ලික් කරලා send button එක උඩ ක්ලික් කරන්න. ඔයාට මේ වගේ රුපියල් 79 ඉඳන් 1021 දක්වා ඔප්ෂන්ස් කිහිපයක්ම බලා ගන්න පුළුවන්. මං මෙතනින් බැක් වෙනවා. ඔයාට ඕන නම් my offers වලට ගිහිල්ලත් මෙයාලා දෙන ඔෆර්ස් ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඊළඟට මං ඔයාට කියන්නම් සෝෂල් මීඩියා පැකේජ් කොහොමද ඇක්ටිවේට් කරගන්නේ කියලා. ඒකට ඔයා අංක 7 ක්ලික් කරලා සෙන්ඩ් දෙන්න. ඊට පස්සේ ඔයාට non-stop YouTube, non-stop FB and WhatsApp, non-stop 11 app කියලා පැකේජස් කීපයක් බලා ගන්න පුළුවන්. ඔයා හස් සිම් එකක් යූස් කරන කෙනෙක් නම් මේ පැකේජ් දන්නවා. මම මෙතනින් බිංදුව දීලා ආපහු බැක් වෙනවා. තව ඔයාට click up 4G packages සහ level up plans සහ one load plans බලා ගන්න පුළුවන්. මේවා ගැන ඔයා දන්නවා නම් ඔයාට මේවත් ඇක්ටිවේට් කරගන්න පුළුවන් මේ සර්විස් ඔයා යූස් කරන කෙනෙක් නම්. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් 92 ක්ලික් කරායින් පස්සේ නයිට් ප්ලෑන්ස් බලා ගන්න පුළුවන්. ඔයාට මේක හරහා රෑට ඉන්ටර්නෙට් ලබා ගන්න නයිට් ප්ලෑන්ස් ඇක්ටිවේට් කරගන්න පුළුවන්. තව ඩීඇක්ටිවේට් රිනිවල් ප්ලෑන්ස් කියලා ඔයාට ඇක්ටිවේට් කරලා තියෙන ප්ලෑන් එක ඩීඇක්ටිවේට් කරගන්න නම් මේ ඔප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මං ප්‍රීවියස් යනවා ආපහු. ඔයා DP education පාඩම් ටික නැත්තම් Zoom වගේ යූස් කරන කෙනෙක් නම් ඔයාට work and study package එක යූස් කරන්න පුළුවන්. මෙතන ඔයාට 154 ඉඳන් පැකේජස් දෙකක් බලා ගන්න පුළුවන්. 154 තියෙන්නේ DP education package එක. ඊළඟට 224 තියෙනවා 30 GB දවස් 30ක් සපෝට් කරන Zoom package එක. මේක Zoom උයි තව Microsoft Teams සහ තව ඇප්ලිකේෂන් දෙක තුනක් සපෝට් මං දන්න විදියට. මේ ටික තමයි ඔයාට විශේෂයෙන් කියන්න කියලා තියෙන්නේ. මොකද හිතෙන්නේ මේ වීඩියෝ එක ගැන? මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් කරන් යන්න. ඒක මටත් මගේ චැනල් එකටත් කරන ලොකුම ලොකු උදව්වක්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්. ඔයාට ඕන නම් මේ උඩ තියෙන වීඩියෝ එකත් ක්ලික් කරලා බලන්න පුළුවන්.